අපි අද කතා කරනවා වෙළඳ නිවාඩු ගැන. ඒ කියන්නේ Mercantile holiday. වෙළඳ නිවාඩු දවසක සේවකයන් සේවය යොදවන්න පුළුවන්ද? එහෙම සේවය යොදවනවා නම් ඒ සඳහා කම්කරු කොමසාරිස්ගේ අවසරය ලබාගත යුතුද? ඒ වගේම වෙළඳ නිවාඩු දවසක සේවය යොදවනවා නම් සේවකෙකුට ගෙවන්න ඕන වැටුප් මොනවද? සාමාන්‍ය සේවා කාලයට අමතරව අතිකාල කරනවා නම් ගෙවන්න ඕන වැටුප් මොනවද? ඒ වගේම තව දෙයක් අපි කතා කරනවා වෙළඳ නිවාඩුවක් සතියන්ත නිවාඩු දවසකදී උදාහරණයක් වශයෙන් ඉරිදා දවසකදී යෙදුනොත් ඒ සම්බන්ධව පවතින නීතිය මොකක්ද? ඒ සඳහා ලබා දෙන නිවාඩුව ඊට පසු දිනම ලබා දිය යුතුද? එහෙම නැත්නම් ඒ සතිය ඇතුළත ලබා දිය යුතුද? එහෙම නැත්නම් එහෙම නිවාඩුවක් ලබා දිය යුතු නැද්ද? මෙන්න මේ වගේ නීතිමය කාරණා ගැන වෙළඳ නිවාඩුවට සම්බන්ධ කරලා අපි කතා කරනවා. අයිබෝන් අපි අද කතා කරන්නේ වෙළඳ නිවාඩු ගැන. Mercantile holiday. ඔබ දන්නවා අපේ ගෙදර තියෙන කැලෙන්ඩරේ ගත්තොත් ඒ කැලෙන්ඩරේ සඳහන් කරලා තියෙනවා public holiday and mercantile holiday කියලා දෙවර්ගයක්. සමහරට මේ දෙකම එකතු කරලත් සඳහන් කරලා තියෙනවා. ඒකේ අර්ථය තමයි public holiday කිව්වොත් එහෙම රජයේ සේවකයන්ට සහ බැංකුවල අයට එම නිවාඩුව ලැබෙනවා. හැබැයි ඒක mercantile holiday කියලා කිව්වොත් එහෙම අනිවාර්යයෙන්ම පෞද්ගලික අංශයටත් රාජ්‍ය අංශයටත් බැංකුවේ වැඩ කරන අයටත් ඒ නිවාඩුව ලැබෙනවා. කම්කරු නීති ගැන කතා කරනකොට ලංකාවේ සේවකයන් වර්ග දෙකොට්ටාශයක් ඉන්නවා. ඒ දෙකොට්ටාශය තමයි සාප්පුවා කාර්යාල පනත යටතේ සේවය කරන සේවකයන්. පරිපාලක සභාව යටතේ ගැනෙන එමෙන්ම සාප්පුවා කාර්යාල පනතින් ආවරණය නොවන සේවකයන්. එතකොට මේ දෙකොට්ටාසයට බලපවත්වන නීතීන් වෙනස්. සාප්පුවා කාර්යාල සේවකයන් වෙළඳ නිවාඩු දිනයක සේවය යොදවනවා නම් කම්කරු කොමසාරිස්ගේ ලිඛිත අවසරය ගන්න ඕනේ. සාප්පුවා කාර්යාල සේවකෙක් වෙළඳ නිවාඩු දිනයකදී සේවය යොදවනවා නම් අනිවාර්යයෙන්ම ඒ වෙනුවෙන් ගෙවීමක් කරන්න ඕනේ. ඒ ගෙවීම දෙවිදිහකට කරන්න පුළුවන්. එකක් තමයි සතියක් තුල ඊළඟට ලැබෙන සතියේ නිවාඩුවක් දෙන්න පුළුවන් වැටුප් සහිත. එහෙම නැත්නම් දෙසැම්බර් 31කට ඉස්සෙල්ලා එම වර්ෂයේ නිවාඩු දිනයක් දෙන්න පුළුවන්. මේ නිවාඩුවක් දීම එක විදිහක්. අනිත් විදිහ තමයි එහෙම නිවාඩුවක් දෙන්න නොහැකි නම් අදාළ වැටුප, ඒ කියන්නේ දිනක වැටුප මෙන් දෙගුණයක්. දැන් දිනක වැටුප හදන්නේ මූලික වැටුප අයවැය දීම නායකතු කරලා 30න් බෙදලා ඒ එන මුදල දෙකෙන් වැඩි කරලා තමයි අපි මේ වෙළඳ නිවාඩු දවසක වැඩ කරොත් එහෙම ගෙවන්නේ. දැන් මෙතන කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් වරුවක් වැඩ කරොත් එහෙම වෙළඳ නිවාඩු දවසකදී ගෙවීම කොහොමද කරන්න කියලා. එතනදී ඊටාම් පැහැදිලි පැයක් වැඩ කරත්, පැය 5ක් වැඩ කරත්, පැය 8ක් වැඩ කරත් දින දෙකක වැටුප ගෙවිය යුතුයි. එහෙම නැත්නම් පඩිසහිත නිවාඩු දිනයක් ලබා දිය යුතුයි. ඒක පැයක් වැඩ කරයි කියලා අතිකාල වගේ පැය ගානට ගෙවන්නවත්, එහෙම නැත්නම් වරුවක් නිවාඩු ලබා දෙන්නවත් බෑ. ඒක සම්පූර්ණ දිනයක් හැටියට නැත්නම් දින දෙකක වැටුපක් හැටියට ගෙවිය යුතුයි. එතකොට මේ දිනයක් හැටියට වැටුප් ගෙවනකොට මත තියාගන්න ඕනේ EPF ETF සම්බන්ධ පවතින නීතිය බලපවත්වනවා. එහෙනම් ඒ ගෙවන නිවාඩු දිනයට EPF ETF පවා ගෙවිය යුතුයි. ඊළඟට සාප්පුවා කාර්යාල සේවක පනත යටතේ කරන සේවකීන්ට හම්බ වෙනවා දිනේ කාමාරක වැටුප් සහිත නිවාඩුවක් සතියන්තේ. මේ සතියන්ත දිනයක් යෙදුනොත් එහෙම වෙළඳ නිවාඩුවක් පනත කියලා තියෙනවා. අනිවාර්යයෙන්ම උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම දින එකමාරක් ලැබෙනවා. ඒ දින එකමාර කියන එකේදී සම්පූර්ණ දිනය නැත්නම් අපි ඉරිදා දිනේ උදාහරණයකට ගමුකෝ. ඒ දිනේ යෙදුනොත් එහෙම අනිවාර්යයෙන්ම සතියන්ත නිවාඩුව ලබා දෙන්න වෙනවා ඒ සතිය ඇතුළත. අපි වරු දිනේ නැත්නම් වරුව යෙදෙන දිනේ අපි සතියන්ත නිවාඩුව පිළිගන්න සෙනසුරාදා කියලා. එදාට වෙළඳ නිවාඩුවක් යෙදුනොත් එහෙම ඊට කලින් දවසේ වරුවක් නිවාඩු ලබා දිය යුතුයි. දැන් අපි ඊළඟට බලමු පරිපාලක සභා සේවකයන්ට කොහොමද මේක බලපවත්වන්නේ කියලා. පළවෙනිම කියන්න ඕනේ අර සාප්පුවා කාර්යාල සේවකයන්ට අදාළ වන කම්කරු කොමසාරිස්ගේ අවසරය ලබා ගැනීම කියන එක පරිපාලක සභා සේවකයන්ට අදාළ වෙන්නේ නැහැ. එහිමත්ම පරිපාලක සභාවක ඒ ගැන කියලා තිබ්බේ නැත්තම් පොදුවේ ගත්තොත් එහෙම අවශ්‍යතාවයක් නැහැ. සේවය දවන්න පුළුවන් ආයතනයට අවශ්‍ය නම්. හැබැයි
එතනදී තියෙනවා සීමාවක්. මොකද්ද? ඊට කලින් දවසේ සේවකයා අතිකාල යොදවන්න බෑ. මෙහෙම වෙනද නිවාඩු දවසක සේවය දුරනවා නම්. ඊළඟ කාරණේ තමයි දෙසැම්බර් 30කට ඉස්සෙල්ලා නිවාඩු දිනයක් ලබා දෙන්න ඕනේ. වැටුප් සහිතව. එහෙම නැත්නම් දින දෙකක වැටුපක් ගෙවන්න ඕනේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේම අර සාප්පුවාකාර සේවකින්ට වගේම මෙයටත් EPF ETF මේ ගෙවීම් වලට අදාළ වෙනවා. ඊළඟට සාමාන්‍ය පැය ප්‍රමාණයට වඩා වැඩියෙන් වැඩ කරනවා නම් එකෙක් පරිපාලන සභාව කියලා තියෙනවා ඒ අතිකාල පැය සඳහා ගෙවන්න ඕනේ කොහොමද කියලා. මම උදාහරණයක් ගත්තොත් එහෙම බිස්කට් රස කැවිලි පරිපාලන සභාවේ කියනවා මූලික වැටුප හා ඈවැදීම නා එකතු කරලා ඒක 200න් බෙදලා එන උත්තරය කියන්නේ පැයක වටිනාකම 3 ගුණයෙන් වැඩි කරලා තමයි ගෙවීම් කරන්න තියෙන්නේ සාමාන්‍ය පැය වලට වඩා වැඩියෙන් වැඩ කරනවා නම් වෙළඳ නිවාඩු දවසක. ඉතින් මේක බිස්කට් රස කැවිලි කර්මාන්තයට එහෙම වුණාට සමහර පරිපාලන සභාවට මේ ගණනය කිරීම වෙනස් වෙනවා. වෙළඳ නිවාඩු දවසක සේවකයෙක් සේවයේ යෙදුවා කියලා දෙසැම්බර් 31 ඉස්සර නිවාඩුවක් දීම කියන එක බහුතරයක් පරිපාලන සභාවල තිබුණත් ඇතැම් පරිපාලන සභා එකක දෙක මේක වෙනස් විදිහට අර්ථකථනය කරලා තියෙනවා. ඒ නිසා තමගේ කර්මාන්තයට අදාළ පරිපාලන සභාව කියවා බලා තේරුම් ගත යුතුයි කෙසේද ඒක දක්වලා තියෙන්නේ කියලා. ඊළඟට අර අපි සාප්පුවාකාර පනත යටතේ කිව්වා වගේම වරුවක් වැඩ කරත් පැයක් වැඩ කරත් මේ වෙළඳ නිවාඩු දවසක ගෙවීම වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ දෙසැම්බර් 30 නිවාඩුවක් දී යුතුමයි පැයක් වැඩ කරත්. එහෙම දෙන්නේ නැත්නම් දින දෙකක වැටුපක් ගෙවන්න ඕනේ. එතකොට මේක අතිකාල වලින් ආවරණය කරන්න බෑ. ඒ කියන්නේ වැඩ කරු පැය දෙක නම් දෙකට අතිකාල වශයෙන් ගෙවලා නිදහස් වෙන්න බෑ සේවා යෝජකයට. ඒක අපි හොඳින් වටහාගත දෙයක්. මොකද දෙනෙක් මේක වරද්ද ගන්නවා. ඒ වගේම තව දෙයක් තමයි අර අප කලින් කතා කරා වගේ සාප්පුවාකාර සේවකයින්ට සතියන්ත නිවාඩු දිනයක යෙදුනොත් වෙළඳ නිවාඩුවක් ඒක ලබා දෙන්න ඕනි කියලා කිව්වා. නමුත් මේ වරප්‍රසාදයේ බහුතරයක් පරිපාලන සභා සේවකයන්ට නැහැ. ඒක දීලා තියෙන්නේ පරිපාලන සභා 7කට පමණයි. අපි මේ පරිපාලන සභා මොනකද්ද කියන එක ඔබට මේ බලා ගන්න පුළුවන්. දැන් මගේ පසුබිමේ ඒක සඳහන් කරනවා. ඔබට ඒක බලා ගන්න පුළුවන් මොන වගේ පරිපාලන සභාවලද මේ වෙළඳ නිවාඩුව සතියන්ත නිවාඩුවේ යෙදුනොත් ලැබෙන්න ඕනි කියලා. බිස්කට් රස කැවිලි කර්මාන්තය, ඒ වගේම පොල් වගා කිරීම හා නිෂ්පාදන කර්මාන්තය, තේ වගා කිරීම හා ඒ නිෂ්පාදන කර්මාන්තය, රබර් වගා කිරීම හා නිෂ්පාදන කර්මාන්තය, රෙදි නිෂ්පාදන කර්මාන්තය, ඉංජිනේරු කර්මාන්තය, වී කෙටීමේ කර්මාන්තය. මේ කර්මාන්තයට අදාළ පරිපාලන සභාවල වෙළඳ නිවාඩුවක් සතියන්ත යෙදුනොත් නිවාඩුවක් ලබා දිය යුතුයි කියලා පැහැදිලිව කියලා තියෙනවා. මෙතනදී මේ හෝටල් හා භෝජනාගාර පරිපාලන සභාවේ සඳහන් කරලා තියෙනවා සතියන්ත නිවාඩුව යෙදුනොත් එහෙම කොහොමද ලබා දෙන්න ඕනි කියලා. නමුත් මේක හරි සරලයි. හෝටල් හා භෝජන කර්මාන්තය සකස් වෙලා තියෙන්නේ පරිපාලන සභාව සාප්පුවාකාර පනත අනුව. ඒ නිසා ඒ සාප්පුවාකාර පනතේ නියමයන් අනුගමනය කරත් වරදක් නැහැ. ඉතින් තව දෙයක් අපි තේරුම් ගන්න ඕනේ. දැන් සාප්පුවාකාර සේවකින්ට දින එකමාරක් තිබුණට පරිපාලන සභා සේවකයන්ට තියෙන්නේ සතියන්ත නිවාඩුව එක දවසයි. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් ගත්තොත් ඉරිදා දවස. දැන් අපි ගත්තොත් එහෙම මේ දවසත් සමහර පරිපාලන සභාව කියනවා අනිවාර්යයෙන්ම ඉරිදා දවස දිය යුතුයි කියලා. සමහර පරිපාලන සභාවල කියනවා සතියේ එක දවසක් කියලා. මේක උදාහරණයක් වශයෙන් ගත්තොත් බිස්කට් රස කැවිලි කර්මාන්තයට අදාළ පරිපාලන සභාවේ කියනවා මේ සතියන්ත නිවාඩුව අනිවාර්යයෙන්ම ඉරිදා දවසේ ලබා දිය යුතුයි කියලා. එතකොට දැන් කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් එහෙනම් සෙනසුරාදා දවස වරුවක් වැඩ කරාට ඒක වරුවක් නෙවෙයිද කියලා. නෑ. මතක තියාගන්න පරිපාලන සභා සේවකයන්ට සෙනසුරාදා දවස කියලා කියන්නේ කෙටි වැඩ කරන දිනයක්. short working day. ඒක දවසක්. වැඩ කරන කාලය අඩුයි. මොකද ඒක දවසක්. නිවාඩුවක් ගත්තොත් දවසක පඩි අහිමි වෙනවා සෙනසුරාදා දවසේ වැඩට ආවේ නැත්තම්. මතක තියාගන්න සාප්පුවාකාර සේවකයන්ට ඒක වරුවක්. ඒ නිසා තමයි එයාට වරුවක් නිවාඩු අහිමි වෙන්නේ. එදාට නාවොත් ඒ වගේම වරුවක වැටුප අහිමි වෙන්නේ. නිසා මේ තේරුම් ගන්න ඕනේ පරිපාලන සභා සේවකයන්ට එක දවසයි වැටුප රහිතව එකක් ලැබෙන්නේ. වැටුප ලැබෙන්නේ නැහැ. මේ නිසා පරිපාලන සභාව මේ ඔබට මෙහි සඳහන් කරන
මේ පඩිපාල සභාවල මේ 7 කියනවා වෙළඳ නිවාඩුව සතියාන්ත නිවාඩු දවසේ යෙදුනොත් එහෙම නිවාඩුවක් ලබා දෙන්න ඕනි කියලා තවත්. එතකොට මේකේ තව ප්‍රශ්නයක් එනවා. මේ නිවාඩුව ලබා දෙන්නේ සතියේ ඕනෑම දවසකද නැත්නම් අර වෙළඳ නිවාඩුවට පසු දිනද? මේකත් ගැටලු සහගතයි. මෙතනදී පඩිපාල සභා දෙකක් ඉතා පැහැදිලිවම බිස්කට්ටා රස කැවිලි කර්මාන්තය සහ වී කෙටීමේ කර්මාන්තය අදාළ පඩිපාල සභාවේ කියනවා එම ඉරිදා දවස යෙදුනොත් එහෙම වෙළඳ නිවාඩුවක් සතියන්ත නිවාඩුව ලබා දිය යුතුයි ඊට පසු දිනම. ඒ කියන්නේ සඳුදා දිනය. තව එකක් තියෙනවා මේ හෝටල් සහ භෝජනාගාර සේවය සඳහා පඩිපාල සභාව. ඒකෙදිත් කියනවා සතියන්ත නිවාඩුව යෙදුනොත් සතියන්ත නිවාඩුවේ යෙදුනොත් එහෙම වෙළඳ නිවාඩුවක් ලබා දෙන්න ඕනේ කියලා. හැබැයි මෙතන හරි සරලයි මේ හෝටල් කර්මාන්තය සහ හෝටල් සහ භෝජනාගාර කර්මාන්තයේ පඩිපාල සභාව සමාන වෙනවා සාපුවා කාර්ය පනතේ තියෙන නියමයන් වලට. ඒ නිසා ඒක සාපුවා කාර්ය පනත අනුවම ලබා දුන්නට වරදක් නැහැ. හැබැයි ඉතුරු පඩිපාල සභා අනිවාර්යයෙන්ම නිවාඩුවක් ලබා දෙන්න ඕනේ. ඒකිනුත් වී කෙටීමේ කර්මාන්තයට සහ බිස්කට්ටා රස කැවිලි කර්මාන්තයේදී පසු දින මේ ලබා දෙන්න ඕනේ. දැන් තව ප්‍රශ්නයක් මතුවෙනවා. දැන් හුඟ දෙනෙක් සතියන්ත නිවාඩුවේ දිනේදී මෙහෙම වෙළඳ නිවාඩුවක් ලැබුණාම මේක පටලව ගන්නවා සතියන්ත නිවාඩුව මොකද්ද වෙළඳ නිවාඩුව මොකද්ද කියලා. අපිට මතක තියාගන්න ඕනේ වෙළඳ නිවාඩුව අපිට වෙනස් කරන්න අයිතියක් නැහැ. උදාහරණයක් අසංගව නත්තල් දිනය ගත්තොත් ජේසුතුමාගේ ඉපදීන දිනය සමරණ එක අපිට වෙනස් කරන්න බෑ. ඒ නිසා ඒක ඉරිදා දවසක යෙදුනොත් මේක එදා නත්තල් දිනය නැත්නම් අපි කියන වෙළඳ නිවාඩු දවස. එදා වැඩ කරොත් අර රටේ පවතින නීති අනුව ගෙවීම් සහ ඒ කටයුතු සිදු කරන්න ඕනේ. එතකොට ඒ වෙනුවට දෙන විකල්ප දිනය තමයි සතියන්ත නිවාඩුව බවට පත් වෙන්නේ. එහෙනම් අප ඉරිදා දිනේ හැටියට සලකලා තමයි සමහර දවසේ අපි නිවාඩුවක් දුන්නොත් එimhe ඒ වැටුප් සැකසීම් කරන්න ඕන සේවයේ යෙදුවොත්. ඉතින් මේ වගේ මේ වෙළඳ නිවාඩුව සම්බන්ධව එතරම්ම සරල නැහැ. ටිකක් සංකීර්ණ නීති රාමුවක් තියෙනවා. මේව පිළිබඳව අවබෝධ ලබා ගත යුතුයි. මම ඔබෙන් ඉල්ලා සිටිනවා වඩා සුදුසු වෙන්නේ ඔබ සේවය දෙන කර්මාන්තයට අදාළ පඩිපාල සභාවේ නියමයන් අරගෙන කියවන්න. ඒ කියවනකොට මේ පඩිපාල සභාවට ආවේනික වෙච්ච වෙනස්කම් මම මේ අද වීඩියෝ කතා කරලා තියෙන පුළුවන්. උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම දැන් අපිට කියනවා දින 8ක් තියෙනවා වෙළඳ නිවාඩු පොදුයි. හැබැයි සමහර පඩිපාල සභාවල මේක අඩු වෙන්න පුළුවන්. බොහොම කලාතුරකින් එහෙම තියෙනවා පඩිපාල සභාවල. තේ කර්මාන්තේ මම දැකලා තියෙනවා එහෙම තියෙනවා. ඔබ යම් ආයතනයක අනියුක්ත වෙලා ඒ ආයතනයේ සේවකින්ගේ වැටුප් සකසන්න ඔබට නියම වුණොත් එහෙම අනිවාර්යයෙන්ම මම උපදෙස් දෙන්නේ ඒ පඩිපාල සභාවේ නියමයන් පිටපතක් අරගෙන ඒක හොඳින් අධ්‍යයනය කරලා ඒ අනුව වැටුප් සකසන්න කියලා. මම හිතනවා වෙළඳ නිවාඩුව සම්බන්ධව අපි දැනගත යුතු කරුණු බොහොමයක් අද ඔබ දැනගත්තා කියලා. ඒ වගේම යම් කෙනෙකුට මේ පිළිබඳව යම් කිසි විමසීමක් කරන්න අවශ්‍ය නම් මේ වීඩියෝ අවසානයේදී දුරකථන අංකය තියෙනවා. ඔබට SMS පණිවිඩයක් යොමු කිරීමෙන් ඊට අවශ්‍ය කරන පිළිතුරු ලබා ගැනීම හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මේ දැක්වෙන ඊමේල් ලිපිනයට ඔබ විමසීමක් යොමු කරොත් අපිට ඊට පිළිතුරු ලබා දෙන්න පුළුවන්. මෙවැනි මානව සම්පත් කළමනාකරණය හා කම්කරු නීති වලට අදාළ වීඩියෝ පට නැරඹීම සඳහා ඔබ මේ වීඩියෝ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක ඔබලා තියන්න මතක ඇතුව එවිට ඔබට notification එකක් ලැබෙනවා අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම. ස්තුතියි.